අයබෝවන් සුබ දවසක්. අද මම පොරොන්දු වුණා ඔයගලන්ට සාරි දෙනවා කියලා. ඉතින් අද වැඩිපුරම අපි සාරි වලට තමයි මුල් තැනක් දෙන්නේ. අලුත් ගවුන් ටිකකුත් ඇවිල්ලා තිනවා. ලස්සන බංග්ලාදේශ ටී-ෂර්ට් ටිකකුත් තියෙනවා. ඉතින් අපි තරුෂිත් එක්ක එකතු වෙලා ලස්සන සාරි ටිකක් බලමු නේ යමන්ද. හරි. අපි මුලින්ම එහෙනම් සාරි වලට යමු. ඉතින් ඔන්න ඔයගලන් හැමදාම සාරි අද ඉතින් එහෙනම් සඳුනි ඔන්න ගන්න ඕනේ සාරියක්. හොඳේ. හරි. වසන්ති සාරියක් ගමු ඈ. හරි. මාව අමාරුවේ දාන්න එපා. කාලය මං අරගෙන සාරි පෙන්නන්න හදන්නේ. හැබැයි ඔයගලන්ට ලංකාවේ ගන්න පුළුවන් අඩුම මිලකට මේ සාරි ටික දෙනවා. මම ඉස්සෙල්ලාම තෝරගත්ත පාට තුනේ බතික් සාරි. අපි මේක කීයද දෙන්නේ? 5000 කීයද? 5990 නේ. 5990ට තමයි ලංකාවේ පාට තුනේ බතික් සාරියක් සාමාන්‍යයෙන් රුපියල් 8000ක් විතර. ඉතින් ගොඩාක් අවුරුදු 18ක් බිස්නස් කරපු නිතිජය සාරි එකේ බතික් සාරිය ගැන පාරිභෝගිකයෝ හොඳටම දන්නවා. හරි, හොඳටම දන්නවා. ඔයගොල්ලන් තමයි හොඳටම දන්නේ. ඒක නිසා ගැටලුවක් නෑ. අංක 1 මෙන්න ජැකට් එක කොටන් වොයිල්, කොටන් වොයිල් ජනශ්‍රී බතික් එක. මංජුලා නිත්‍ය ගුඩ් මෝර්නින්. ටික දවසින් ලයිව් ඒක තමයි මම දැක්කා මැසේජ් දාලා තියෙනවා. හරි, ඉතින් හොඳටම දන්නේ ඕගොල්ලන් තමයි අපේ බතික් එක ගැන. මට වඩා හොඳට ඕගොල්ලන් දන්නවා. මේක මේ විදිහට. හරි, දැන් මම මේක අඳින්නේ අපි මේක. මේ විදිහට ටූ ටෝන් වෙලා යනවා ලස්සන බතික් සාරි එකක් 5990ට පාට තුනේ බතික් එකක් කොහෙන් හරි ගන්න පුළුවන් නම් 5990ට මටත් දෙන්න. හරි. අංක 2. අංක දෙකටත් කොටන් වොයිල් ජනශ්‍රී ෆැබ්‍රික් එක ජනශ්‍රී. ඒක ජනශ්‍රී කියන්නේ ලංකාවේ බතික් වලට තියෙන අංක එකේම ප්ලේස් එක තමයි ෆැබ්‍රික් වලට. හරිද? මේ බතික් ෆැබ්‍රික් වල ඩයි එක හොඳයි. මේක මම හැමතැනම බතික් විකුණන්නේ නෑ. මම එක තැනකින් විතරයි බතික් හදවන්නේ. ඒ තැනින්ම තමයි අවුරුදු ගාණක්, අවුරුදු 18න් අවුරුදු බතික් විකුණන්න අවුරුදු දෙකක් විතර ගිහිල්ලා පටන් ගත්තාම 16යි. ඒ වගේ කාලයක් දුන්නේ. මේ කැන්ඩිලු තනින්න පුළුවන් ලස්සනට. මේකට ලස්සනට වර්ක් කරලා ඔයාට අඳින්න පුළුවන් ෆන්ක්ෂන් එකකට හරි අඳින්න පුළුවන් මේ බතික් එක. පාට තුනේ බතික්. තරුෂිට අඳමු මේ සාරිය පොඩ්ඩක්. කාලේ යයි අද වීඩියෝ එකට. නමුත් අපි ඔයා මොකක් හරි ගන්න. මොකද අපි බලමු. ඇඳුම් පෙන්නනවා. හරි. මේ කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. අපි ටක් ටක් ගාලා ඇඳලා පෙන්නමු. උසක් තියෙනවා හොඳට මේ සාරි වල. උසක් තියෙනවා හොඳටම. මේ විදිහට. මෙන්න මෙහෙම බතික් සාරි එක. යකෝ කෙල්ලත් උස්සගත්තා. කොහෙද ගැහුවේ? හරි. මේ විදිහට අංක අන්න මේ විදිහට බතික් දැන් තරුෂි ඉතින් සාරි නිතරම අඳින්න නැති නිසා ඔය විදිහට එනවා. කොස්ට් එක ඉංග්‍රීසි වලින් 5990. Price is 5990. ඔන්න තියෙනවා ලස්සන සාරි එකක් තරුෂි මේ පැත්තට මේ ආ මේ ආ ආ ආ හැරෙන්න. මේ විදිහට මේ බතික් සාරි බලන්න කොච්චර ලස්සනද කියලා. හරි ඉස්සරහට හැරෙන්න. ආ රයිට්. එතකොට බලන්න. ඒ අංක දෙකනේ. අංක තුන. අංක තුන කොහෙන් හරි පාට තුනේ බතික් සාරියක් ඔයාට මේ ගානට ගන්න පුළුවන් නම් මටත් ඕනේ. අඩුවට ඕනේ. මේ ලස්සනයි නේ. මේකත් පාට තුන බතික් කොටන් ලස්සන පාටවල් ටිකක් තියෙනවා මේ. ලස්සන මේක ඔරෙන්ජ් වගේ. මේ මොකද්ද පාට? ඔරෙන්ජ් පාටයි මෙරුන් කලර් එකයි ලස්සන නිකන් පොඩි පීච් කලර් එකකුයි මික්ස් වෙලා මේ විදිහට යනවා නේ. හරිද? අපි මේකත් පොඩ්ඩක් අඳමුකෝ එන්නකෝ තරුෂි. කමක් නෑ. අද කාලේ අරගෙන අපි පුළුවන් ප්‍රමාණයක් කරමු. ඔයාට තියෙන WhatsApp එකක් දාලා මේ ජැකට් එක තමයි මම නවන්නේ මේ විදිහට. මෙයා සාරි ෂේපර් එකක් කරනවා හරි. හරි, මේ විදිහට. මේකේ ලස්සන සාරියක් මේ බලන්න. මේකත් ලස්සනයි. ඔය විදිහට. බතික් සාරි එක. හරිම ලස්සනයි ක්වොලිටි එකත් හොඳයි බය නැතුව ගන්න. ඔයාට මේක මේ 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 කරලා ප්ලීට් කරලා අන්න ඉස්සර. මේ විදිහට. අයියෝ. හරි මේව හාෆ් ප්ලීට් දාලා අඳින්න පුළුවන්. ටීචර් කෙනෙක් වගේ ඉන්නවා. හාෆ් ප්ලීට් දාලා හරි හරි. හරි හරි ලස්සනයි ලස්සනයි. අංක 4 මංජුලා අංක 4ට යමු. අංක 4 දිත් පාට තුනේ බතික් සාරියක් දෙනවා 5990ක් වගේ ඉතාමත්ම අඩු මුදලක්. ඔයා දන්නවා මේක නිකන් තොග මිලක් වගේ. මම චූටි ගානක් තියාගෙන තමයි දෙන්නේ. මගේ ගාන ඇහුවොත් මම මේ මහන්සි වෙන එකත් අපරාධ කියලා ඔයගලන්ට හිතේ සමහර වෙලාවට. ඇයි මෙච්චර මේ යකා මේකට මහන්සි වෙන්නේ, මේක පෙන්නන්න මෙච්චර පොඩි ලාභයක් තියාගෙන කියලා ඔයාට හිතෙයි. කමක් නෑ හිතුණාට මේ ලස්සන ජැකට් එකක් මේ සාරියත් 5990ට ලස්සන බ්ලූ කලර් එකක්. හරිද? ලයික් එකක් දාන්න වීඩියෝ එකට. මෙහෙම ඩබල් ක්ලික් කරලා ලයික් එකක් දාගන්න. අද ඔයාට දෙන්නේ දැවැන්ත ප්‍රොමෝෂන් එකක් සාරි වල දෙන්නේ. අංක 5. මේ තව එකක්. කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න පුළුවන්. මේකත් ලස්සනයි මේ විදිහට. ඉතින් අංක 5. අංක පස්වෙනි සාරි එක ඔන්න මෙරුන් කලර් මේ විදිහට ඇවිල්ලා ඔරෙන්ජ් ඇන්ඩ් මෙරුන්. එන්නකො තරුෂ අපි සරුෂට සාරි ෂේපර්. ඔයා සාරි ෂේපර් දැකලා තියෙනවා නම් මෙන්න මෙහෙම තමයි සාරි ෂේපර් එක. මේ දැක්කද හැඩ? සාරි ෂේපර් එක හොඳට තදට ඇඳහම ඇඟ හැඩ වෙනවා. ඇඟ හැඩ වෙනවා. මෙන්න මේක. සාරි ෂේපර් එකුත් ඒත් එක්කම ගන්න පුළුවන්. ඇඟ හැඩට අඳින්න. එතකොට සාරි ඇඳහම සාරිය හොඳ හැඩට පේනවා. දැන් බලන්න මේ සාරිය එන විදිහ මෙන්න මෙහෙම තමයි එන්නේ මේ සාරිය. තව කඩන්න දෙන්න. මෙන්න මෙහෙම තමයි එන්නේ. නේද? කොටන් සාරි, කොටන් වොයිල්, බතික් ලංකාවේ හදන ඒවා. මං ඉන්දියන් බතිකුත් පෙන්නනවා. මේක ලංකාවේ හදන ඒවා. එතකොට සාරි විතරද කියලා අහලා තියෙන ඇඳුමුත් තියෙනවා වසන්ති ඉන්න හොඳේ. හරි අපි පෙන්නන්නම්. හොඳේ. අද මම ඊයේ පොරොන්දු වුණානේ සාරි ටිකක් වැඩිපුර දෙනවා කියලා. හරි පහ. අංක 6. සාරියක් ඉතින් අඳින්නත් දැන් කට්ටියට සල්ලි නෑ ලංකාවේ. බතික් සාරි බිස්නස් එක වැටිලා තියෙන්නේ මට හිතෙන්නේ. බතික් බිස්නස් එකත් වැටිලා තියෙන්නේ. මොකද හේතුව මේ බතික් හදන්න යන වියදම වැඩි දැන් ලංකාවේ. මොකද අමුද්‍රව්‍ය වල මිල වැඩි වෙලා තියෙනවා. ඉතින් මම මේ තාම ඔයාලට දෙන්නේ මේ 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 කිසිම මිලක් වැඩි කරලා නෑ. මේ කැන්ඩියන් නැන්දාම අර කොටස තමයි එන්නේ. මේ ඉතින් කැන්ඩියන් නැන්දා මෙන්න මේ කොටස එනවා. මෙතන ලස්සනට ප්ලීට් වෙලා මේ කොටස තමයි දිගට එන්නේ. හරිද? මේ සාරිය නේ ලස්සනයිනේ. කැන්ඩියන් ඉන්දියන් අඳින්න මේ විදිහට ලස්සන සාරි එකක් ඔයාට මේ විදිහට හම්බ වෙනවා නේද? මේක තියෙනවා. හරි අපේ ෂෝරූම් ප්‍රයිස් එක පෙන්නන්නම් ඔයාට. ෂෝරූම් ප්‍රයිස් එක බලන්න, ප්‍රයිස් එක බලන්න 7900ක් නේ. දැක්කද? ඔයාට මේ YouTube එකේදී හම්බ වෙන්නේ හිතා ගන්න බැරි ලස්සන මිලක් තමයි හම්බ වෙන්නේ. හරිද? හිතා ගන්න බැරි ලස්සන මිලක් අංක 6. අංක 7. සර් හොරණ පැත්තේ ආවද? මංජුල. මම දැකලා තියෙනවද හොරණදී? නෑ නෑ මං ආවේ නෑ. මේ මෙන්න මේක නේ. මේ සාරිය බලන්නකෝ. මේ සාරියත් ලස්සනයි නේ. මේ සාරියත් ලස්සනයි. මේ බලන්න ලස්සන සාරිය, ලස්සනම ලස්සන සාරිය. මේ එන්නකෝ අපි මේක අඳිමු. හරිම ලස්සනයි. මේ තියෙන්නේ. සුපිරි සාරි එකක්, සුපිරි සාරි එකක් මේ විදිහට. ලස්සන මෙරුන් කලර් එකක්. පොඩ තව ටිකක් මොඩේ කමක් නෑ. මෙහෙම දාන්න. මෙන්න මෙහෙම මේ තියෙන්නේ. පොඩ තව ටිකක් යන්න ඕනේ. හරි පොඩ තව ටිකක් යන්න ඕනේ. මේ විදිහට පොට මදි තිබ්බනේ. පොට කොටයි. පොට කොටයි. හරි. මේ තියෙන්නේ පොට කොටයි මේ විදිහට. එහෙම ලස්සනයි. පොට කොට වුණත් ලස්සනයි. බලන්න. තව පොට දාගන්න ඕනේ දිගට. මේක දාගන්න ඕනේ. හරිද? ඊට පස්සේ 7 අංක 8. අංක 8ට යනකොට තව මේ සාරිය අර ක්වොලිටි හොඳේ බය නැතුව ගන්න. මොකද මේක මට කිසිම කම්ප්ලේන් එකක් එන්නේ නැති සුපිරි සාරියක් තමයි මම මේ විකුණන්නේ. කිසිම කම්ප්ලේන් එකක් ඇවිල්ලා නෑ මේ අවුරුදු ගානටම මේ සාරියට. කිසිම කම්ප්ලේන් එකක් ඇවිල්ලා නෑ මේ විදිහට. හරි මේක දෙපැත්තටම ඔයාලට දාලා අඳින්න පුළුවන්. මේ කන පිට හොඳ පිට කියලා එකක් නෑ. මේ විදිහට ලස්සන ඩිසයින් එකක් මේකත් ඔන්න ඔයාට ගන්න පුළුවන්. හරි ඊට පස්සේ 5000 මේ 8ද වෙන්නේ? ගානක් මත. 9. අංක 9ටත් පාට තුනේ බතික් සාරි එකක් දෙනවා. අද පොරොන්දු වුණ විදිය දැන් මේකට ලස්සන වර්ක් එකක් දාලා වෙඩින් එකට හරි අඳින්න පුළුවන්. දැක්ක පේනවනේ හොඳට. මේ විදියට. ලස්සනනේ. ලස්සන සාරි එකක් මේ විදියට ඔන්න ඔයාලට හම්බ වෙනවා. ඊට පස්සේ. අංක 10. ඔන්න බතික් සාරි 10ක් තමයි ලෑස්ති කරලා තියෙන්නේ. ලස්සන කොටන් බතික් පාට තුනේ සාරි 5990 කියන්නේ තොග මිලක්. තොග මිලට ඔයාලට දෙනවා සාරිය මේ බලන්න. මේකත් ලස්සනයි. හොඳම එක දෙන්නේ. මේ අඩු ක්වොලිටි අඩු ඩයි දාලා නෙමෙයි. ඒක දන්නවා පාරිභෝගිකයෝ අවුරුදු 18ක් මේ සාරි වල විශ්වාසය දිනාගෙන තියෙනවා. මේකත් ලස්සන සාරි එකක්. අපි තරුෂිට මේ සාරි අන්තිම සාරිය මේකේ orange colour, orange, black green, orange black green sari එකක් මේ විදිහට. බ්‍රවුන් ඔරෙන්ජ් බ්‍රවුන්, ඔව් මේ බ්ලැක් නෙමෙයි බ්‍රවුන් එකක් තියෙන්නේ. මේ තියෙන්නේ. 5 1 2 3 4 5 6. තරුෂි ඉතින් මට මැෂර්මන්ට් එක ගන්නට පුළුවන්. අයියෝ තරුෂි මොකද්ද කරන්නේ? කෑවේ නැද්ද ඉතින්? මේ විදිහට මේ ඉන්දියන් ඩ්‍රෙස් ටික ඔක්කොම ඉවරලා මං ආයි ගෙනත් දෙන්නම්. කොහොමද සාරිය ලස්සන? වාව් මෙන්න. කොහොමද ලස්සන? ගමුනේ ගන්න. මේ පෙන්නපු සාරි 10. මේ පෙන්නපු සාරි 10 ඔයාට WhatsApp කරලා ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඩෙලිවරි ගාස්තු රුපියල් 450යි, වැඩි වෙන කිලෝ එකට රුපියල් 100යි. ඔයාට තියෙන්නේ WhatsApp එකක් දාන්න අපිට මෙන්න මේ 076 435 17 05ට. අපි බලමු ඊට පස්සේ ඔයාට මම ඊළඟ වීඩියෝ එකේදී අරන් එනවා ඔයාට මේක 2963 ජූලි පළවෙනිදා අද හැමෝටම සුබ අලුත් මාසයක් නේ. හරි අපි ඊළඟ වීඩියෝ එකට යමු.